Hello. Hi. Hello. අම්මා දාවේ අම්මගේ පූසා දාවේ. මේ අතාව පෙන්නන්නේ එළියට. මට මේ මම හදන්න යන මැල්ලුමක් කර අදපු ජූස් එකෙන් ඉතුරු වෙච්ච මේ කැලි ටික ඉතුරු වෙච්ච ටිකෙන් මම මැල්ලුමක් හදනවා අද රැයට කන්න. මට තියෙනවා අමු මිරිස් ටිකක් වත්. අමු මිරිස් කඩන්න. කොහේ මෙයාට වෙලා තියෙන්නේ? හගීරත් ඇවිල්ලා. හගීරත් මෙතන අමු මිරිස් ටිකක් කඩුනේ. මේ අමු මිරිස් කඩගමු. මැල්ලුමට දාමු අමු මිරිස් කරල් දෙකක් තුනක් ඔයාට වැඩි සැරවන්නේ. අස රතු පාට ටිකක් වැටෙනවා. ෂුවර් ලස්සනයි. හරි. නයිස්. මෙයා තමයි ටිකිරි පුතා වගේ. ටිකිරි පුතාත් ආවන්නේ අපි ටිකිරි පුතා. ටිකිරි පුතා නිදාගෙන ඉඳලා තියෙනවා එච්චරලා. මං ග්‍රීන් ජූස් එකක් හැදුවනේ. ඒක ඉතුරු වෙච්ච පල්ප් එක මං ගත්ත මේ ටික මං විසික් කරන්නේ නෑ. මේක එහෙම මැල්ලුමකුත් හදාගත්තා නම් හරි කන්න පුළුවන්. ඇත්තට විසික් කරන එක අපරාධයි ඉතින්. මම හැමදාම එහෙම ඉතුරුනාම මේ මැල්ලුමක් හදනවා ඒකේ. අපි හදන හැටි කොහොමද කියලා බලමු. සලාම ලුණු වැඩි මෙච්චර වැඩි මේ ඊට අනියන් එකේ කාලක් විතර තමයි මම ගන්නෙ ගොඩක් වැඩිනේ මැල්ලුමට නැත්තම් මම ඊට සුදා වැඩි දාන්නේ අපේ දුව එච්චර මම ආස නැහැ වැඩි දැවිලා කන්න. යාචේ කරා හිටියන මේ ඔක්කොම වගේ ගන්න. ඇති වෙයි කියලා හිතනවා. මොකදස් වැඩි වේදුව කන්න. ගොඩක් දාන්න ඕනේ. ඇති වාස රතු පාටක් අබහැරි දැවිලා රතු පාට. ඒකත් මම මේකටම දාගමු. එච්චර කපන් තියෙන්නේ. එච්චර නේද ලේසි. සිම්පල් කෑමක්. නයිස්. අපි ගන්නේ ෆ්‍රෝසන් පෝල් තමයි මෙහෙ ඉතින් ගන්නෙ. මේක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒකෙන් චුට්ටකුත් දාන්න මැල්ලුමට පොඩ්ඩක්. මැල්ලුමට දාන්න ගත්තා මේ අර ෆ්‍රෝසන් මේ පෝල් එක මම මේ ඩිෆ්‍රොස්ට් කරලා ගත්තා පොඩ්ඩක්. මේ තියෙන්නේ මේ කෝප භාගයක් විතර. මේක හරියයි මැල්ලුමට මේ ගන්න. එතකොට මැල්ලුම් ප්‍රමාණය හැටියට පොල් දාන ප්‍රමාණය වෙනස් වෙනවා. ජූස් එකේ ඉතුරු වෙච්ච මැල්ලුම නෙමෙයි කොළ ටිකනේ. එතකොට මේකේ මම කපුව මිරිස් ටිකයි ලුණු ටිකයි තියෙනවා. ලුණු කෙඩි කාලක් විතර තමයි දැන් භාගයක් වැඩි. එහෙනම් අපි හදන හැටි බලමු. අපි ලිපට ආව බඩු ටිකක් අරගෙන මගේ මැල්ලුම හදාගන්න මම හයිත් දාලා තියෙන්නේ. දැන් පොඩ්ඩක් රත් වෙලා තියෙන්නේ. අපි දැම්ම පොඩ්ඩක් ඔලිව් ඔයිල් චුට්ටක් දැම්මා. හන්දක් විතර. ටේබල් ස්පූන් විතර. දාලා අපි දාමු අපේ ලුණු ටික. ටිකක් සොටේ කරගමු. ලුණු ටික ඉක්මනට මම මේ සොටේ කරගන්න ලුණු ටිකක් දානවා. සුන්දරයි. හොඳයි. ටිකක් දාමු ලුණු ටික. ලුණු ටීස්පූන් එකක් විතර තියෙන්නේ මේ ප්‍රවාහය හැටියට. ඔච්චරම මේ කල් වෙනකන් හදන්න ඕනේ. මේක ටිකක් මගේ පොල් ටික දාගත්තා. උදාහරණ වන්දන කහ ටිකක්. කහ ටිකක් දැන් චුට්ටක් කියන්නේ. ඒක quarter teaspoon වගේ. ඕකේ. පාට ලස්සනයි නේ. පාටත් ලස්සන වේගෙන යනවා. ටිකක් විතර වෙනකොට හරියම ඊට කෑමක් මේකේ තියෙනවා. දැන් මම දැම්මා මගේ මැරින් කොළ ටික. පෙරම් නැල වෙන්න ඕනේ නෑ. ඒක උඩට. මැල්ලුම රෙඩි. පාට වෙනස් වෙන්න ඉස්සෙල්ලා ගන්න හරි ඉක්මන් මේක විනාඩියක්වත් යන්න. විනාඩි දෙකක්වත් ගියේ නෑනේ. හරි ඉක්මන් කෑම. හරි මේ ඉක්මන් කෑම මම මේ විදිහට නෙමෙයි මම වෙනදා මැල්ලුම් හදනකොට ගෙදර මේ අතින් කපලා කොළ කපලා තමයි හදන්නේ. මේක බ්ලෙන්ඩ් එකට දැම්මේ අපි ජූස් එක ඉතුරු ටික නෙමෙයි. ඒක විසික් කරන වෙනුවට ඉතින් මේ හදාගත්තා. ලස්සනයි. කොහොමද අපේ මැල්ලුම? අපි අද රෑ කෑමට පරිප්පුත් තියෙනවා මැල්ලුමුත් තියෙනවා මාළුත් තියෙනවා. මේක තමයි අපි හදාගත්තේ මැල්ලුම. මේක හදාගත්තේ මතකයිනේ ග්‍රීන් ජූස් එකකින් ඉතුරුච්ච පල්ප් එකකින් හැදුවේ. මේක විසික් කරන එක අපරාධෙනේ. මැල්ලුම් හදලා බැලුවා ඒක රසයි. ඒකින්ද අපි හැමදාම ඒ විදිහට තමයි කරන්නේ. thank you ඔයගොල්ලෝ බැලුවට මේ මගේ මේ මැල්ලුම් හදන හැටි. එහෙනම් පස්සේ හම්බෙමු. bye.